Hello everyone. අපි අද බලමු කෙසෙල්මුව රසට හදන්නේ කොහොමද කියලා. මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය: හීනියට කපාගත් කෙසෙල්මුව. මේ කෙසෙල්මුව කහට පිපෙන්නේ නැති වෙන්න මම කහ වතුරට දාලා හොඳට මිරිකලා අරගෙන තියෙන්නේ. කෝනිස්සෝ ග්‍රෑම් 50ක් පමණ. ලුණු කුඩු, මිරිස් කුඩු, කුරුඳු පොත්තක්, කරාබු නැටි, කරඳ මුංගු, කෑලි මිරිස්, අබ, උළුහාල්. පොල් තෙල් ස්වල්පයක්. හීනියට කපාගත්ත තක්කාලි, හීනියට කපාගත්ත රටලූණු, රම්ප කරපිංච, තලාගත් ඉඟුරු සුදුලූණු, අවු මිරිස්. කෝනිස්සම් බැද ගැනීම සඳහා පොල් තෙල් ස්වල්පයක් දාගන්න. තෙල් හොඳින් රත් වූ පසු කෝනිස්සම් ටික දාන්න. සාමාන්‍ය ප්‍රමාණයට ගින්දර දාලා මේක රන්වන් පාට වුණකොට බැද ගන්න. මේ තියෙන්නේ මම බැදගත්ත කෝනිස්සම්. දැන් අපි කෙසෙල් මුව තෙම්පරාදුව සඳහා වෙනම බඳුනකට තෙල් ස්වල්පයක් දමා ගන්නවා. තෙල් රත් වූ පසු අබ සහ උළුහල් ස්වල්පයක් දමා ගන්න. ඉන්පසුව තලාගත් ඉඟුරු සුදුලූණු වලින් කොටසක් සහ හීනියට කපාගත් ලූණු, රම්ප කරපිංච, අවු මිරිස් දමා හොඳින් කලවම් කරගන්න. මදක් තෙම්පරාදු වූ පසු හීනියට කපාගත් තක්කලි, මෙතන මම ලොකු තක්කලි ගෙඩි දෙකක් පමණ අරගෙන තියෙනවා. ගින්දර අඩු කරන්න. කෑලි මිරිස් තේ හැන්දක් පමණ දාන්න. ලුණු කුඩු තේ හැන්දක්. දැන් අපි මේක හොඳට කලවම් කරන්න. දැන් ගින්දර ටිකක් වැඩි කරනවා. අපි මේක විනාඩි දෙකක් පමණ හොඳින් තෙම්පරාදු වෙන්න අරිනවා. විනාඩියක් පමණ වසා තබන්න. විනාඩියක් පමණ වසා තබා අපි මේක ඇරලා බලනවා. හොඳින් තෙම්පරාදු පසු ගින්දර අඩු කරගෙන අපි දැන් මේකට දානවා මේ හීනියට කපාගෙන කහ වතුරෙන් මිරිකලා අරගත්ත කෙසෙල්මුව. මේ කෙසෙල්මුව කහ වතුරෙන් මිරිකලා අරගත්තාම කහට පිපෙන්නේ නැහැ. අපි මේකට කුරුඳු පොතු කැබැල්ලක්, කරඳ මුංගු, කරාබු නැටි දෙකක් පමණ, මිරිස් කුඩු තේ හැඳි දෙකක් පමණ, අපි නැවතත් මේ කෑලි මිරිස් තේ හැඳි දෙකක් පමණ දානවා. දැන් මේක හොඳින් මික්ස් කරන්න. මේ විදිහට තක්කලි සේරම මික්ස් වෙන්න. ගින්දර වැඩි කරන්න දැන්.
අපි දැන් මේකට කලින් ඉතුරු කරගත්ත ඉඟුරු සුදු ලුණු ස්වල්පය දානවා. අපි දැන් මේක විනාඩි 2ක් පමණ වසා තබනවා. විනාඩි 2ක් ගිය පසු අපි කලින් බැදගත් හුනිස්සු මේට එකතු කරගන්නවා. අපි දැන් මේ එකතු කරගත්ත හුනිස්සු ටික මේකට කලවම් කරගන්නවා හොඳට. හොඳින් කලවම් කරගත් පසු ගින්දර ටිකක් වැඩි කරන්න. දැන් විනාඩියක් පමණ තබන්න. විනාඩියක් පමණ ගිය පසු මේක ඕෆ් කරන්න. මේ තියෙන්නේ මම හදාගත්ත කෙසෙල් මුව ටෙම්පරාදුව. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේක හරිම රසයි.